පන්හිඳ සංඝරාමය විශේෂාංගය. ලංකාවේ සමහර වෙලාවල් වලට පාරේ අපි ඇවිදිනකොට බැලළිය අපිට හම්බෙනවා, පාරේ ඉන්නවා Tamanගේ දරුවන් පිරිසත් රැකගෙන. හැබැයි ඇයත් අම්මා කෙනෙක් කියන එක හිතලා ජාතියට මේ නිසඳස දායාද කරනවා උපාලි සුදන්ත. ඔබ මේ නිසඳස දායාද කරේ නිසඳැස් අරණ පිටුවේ. ඉතින් අද දිනේ කාලය වෙන් කරන්නේ ඔබේ නිසඳසට. ඇයත් අම්මෙකි ලොවට සිව්පාද සතෙකු වී පූර්වේ කළ පවට පිළිසරණ නොලැබුණා ගෙනා පින් මදිකමට අයාලේ ගිය නමුත් සසර ආ පුරුද්දට පැටව් සැම රකී ඇය තම දිවිය දෙවැනි කොට වැලේ ගෙඩි වැලට බර වුණේ නෑ කිසි ලෙසට කානුවක දමා ගියේ නෑ දෙපා උන් ලෙසට කුසගින්න වැඩි වුණත් නැතිව අහරක් කුසට ඇගේ ලේත් කිරි වුණා උපන් දරු කැක්කුමට නොපැවතුවත් සසරේ පෙර ගෙනා පව් නිමවන්නට නියත විවරණ නොමැත ඒ සෙනෙහේ බුදු වන්නට උතුම් වූ පදවියක් හිමිව දිවි ගෙවයි හෙට මව් සෙනෙහේ විහිදුවන ඇයත් අම්මෙකි ලොවට. අපේ හැඟුම් සාහිත්‍ය සමග සම්මුඛ කරන තප්පර 90ක අවසානය.